ලස්සනම ඇඳුම් අඳින්නේ සරත් සමයේදී. මේ ඇඳුම් හරිම වර්ණවත්. හැබැයි පවතින්නේ බොහොම ටික කාලයයි. ඒ ටික කාලෙදී මුළු පරිසරයම උත්සවයකට සැරසිලා වගේ. මල් පිපෙන වසන්ත කාලෙටත් වඩා හරිම ලස්සනයි. සිහින ලෝකයක් වගේ. මේ ලස්සන බලන්න ඇමරිකාවේ තියෙන ෆේවරිට්ම ඩ්‍රයිව් එක තමයි බ්ලූ රිජ් පාර්ක්වේ කියන්නේ. මේ පාර ප්‍රාන්ත දෙකක් හරහා වර්ජිනියා, නෝත් කැරොලයිනා කියන ප්‍රාන්ත දෙක හරහා යනවා. මේකේ දිග කිලෝමීටර් 755ක්. අපි අද නෝත් කැරොලයිනා ප්‍රාන්තය හරහා තියෙන කොටස ටික දුරක් යනවා. එන්න අපිත් එක්ක මේ සිහින ලෝකෙ ටික දුරක් යමු. පාර්ක්වේ එකට එන්ටර් වුණා. නරෝ පාරක් තියෙන්නේ. No, it's not yet Blue Ridge Parkway. No, this is an access road. මම හිතන්නේ අපි දකින්න එක මේකට එනවා හරියට කියලා. වීඩියෝ එකට ඒක මෙන්නේ නැහැ මට පේන්නේ. ඒ මොම එන එකක් නෑ. Here is Blue Ridge Parkway. This is Blue Ridge Parkway. දැන් Blue Ridge Blue Parkway Ridge Parkway එකට දැන් Blue Ridge Parkway එකේ එන්ටර් වෙච්ච ගමන් මම දන්නේ මේ අපි දකින්න ලස්සන හැම වීඩියෝ එකේ පේනවාද කියලා නා. හරිම ලස්සනයි. මේ අපේ පළවෙනි ස්ටොප් එක. බලන්නකෝ මේක. ඩ්‍රීම් වර්ල්ඩ් එකක් වගේ නෙවෙයිද කියලා. සෑහෙන සීතලයි. සෙල්සියස් 8ක් 9ක් වගේ. ඒ වගේ ටෙම්පරේචර් එකක් තියෙන. Up there? Yeah, it's across. දැන් මේ පාර අපේ ට්‍රිප් එකට බෑක්යඩ් හයිකර්ස් තුන් දෙනයි. මේ පුතා අභියුමත් එයාගේ යාළුවෙක් එක තුනා. This is Lucas. Right? This is so pretty. Yeah, it is. මේ කොළ පාටට තිබුණු මාස කීපෙදී තමන්ව දරාගෙන හිටපු ගහට ආහාර හදලා දුන්නා. ඒ අතරතුර අපිට අනික් සතුන්ට හුස්ම ගන්න ඔක්සිජන් නිදහස් කළා. පරිසරය සිසිල් කළා. ඒ සීත ඍතුව ලං වෙනකොට මේ කොළවලට කලින් වගේ ආහාර නිපදවන්න බැරි වෙනවා. ඉතින් ඒක දරාගෙන හිටි ගහට පාඩුවක්නේ. ඒ නිසා තමන් ළඟ තියෙන අන්තිම පෝෂණ ගුණයත් ගහට උරා ගන්න ඉඩ අරිනවා. එතකොට මෙතෙක් දවසක් කොළ පාටට යට වෙලා හැංගිලා තිබුණු රතු, කහ පාට ඉස්මතු වෙනවා. අන්තිමේ ඒ පාටවල තිබුණු පෝෂණයක් පුළුවන් තරමින් ගහට දීලා තමන් අව පැහැවිලා ගහෙන් සමුගන්නවා. ඊට පස්සේ පොළවට පස් වෙලා ගස්වලටම බෝර වෙනවා. ගස් තව බොහෝ කාලයක් ජීවත් වෙනවා. කොච්චර සුන්දර සමු ගැනීමක්ද. සෝබා දහමේ වීර චරිත. දැන් අපි යන්නේ තව උතුරට තව උඩට නෝත් වලට. දැන් උදේ බලනකොට අපි යන එක තැනක් ලිටල් ස්විට්සර්ලන්ඩ් කියලා. එතන තිබුණේ 0 ටෙම්පරේචර් එක. මේ බ්ලූ රිජ් පාර්ක්වේ එක බ්ලූ රිජ් මවුන්ටන්ස් කියලා ඇමරිකාවේ සහ ලෝකෙත් ඇත්තටම පැරණිම මවුන්ටන් රේන්ජ් එකක්. ඒකේ උඩ හරියෙන් ඒ කියන්නේ රිජ් එක දිගේ බ්ලූ රිජ් එක දිගේ තමයි පාර යන්නේ. ඒතර ඒක වංගු පාරක් නෙවෙයි මවුන්ටන් පාරක් නේ. ඒකේ තියෙනවා අර දැන් ලස්සන ඈත පේන තැන් ඕවර්ලුක්ස් කියලා නම් කරලා තැන් තියෙනවා. එහෙම අපේ කෑල්ලේදී අපිට හම්බ වෙන පළවෙනි එකේ මේ හිටියේ මෙන්න මෙතන අපි ඉන්නේ. අපි මේ පැත්තට යන්නේ. මේ ඇෂල් කියලා තියෙන්නේ. මේ පැත්තට යන්නේ. දැන් මෙතනට කියන්නේ රාබ් නොබ් ඕවර්ලුක් කියලා. මේ තියෙන්නේ අඩි 3725යි. Ja. ලස්සන අවුරුද්දටලා. Ja.
එතන ඉඳලා මේ ආපු පොඩ්ඩට අඩි 500ක එලිවේෂන් ඩිෆරන්ස් එකක්. ලස්සනට ඇවිල්ලා අර ඈත මවුන්ටන්ස් ලස්සනට පේනවා. මේක ඇමරිකාවේ ෆේවරිට්ම මේ ඩ්‍රයිව් එකක් කියන එක ගැන අහන්න දෙයක් නැහැ. වර්ජිනියා වල ෂෙනන්ඩෝවා නැෂනල් පාර්ක් කියන එකේ ඉඳලා නෝත් කැරොලයිනා වල ග්‍රේට් ස්මෝකි මවුන්ටන්ස් නැෂනල් පාර්ක් දක්වා මේ පාර තියෙනවා. 469. අපි හෙට යනවා ග්‍රේට් ස්මෝකි මවුන්ටන්ස් වලට. ෂෙනන්ඩෝවා නම් මේ සැරේ යන්න වෙන්නේ නැහැ. ඩෙස්ටිනේෂන් එක මේ කෑල්ලේදී මේ පාක් වේගේ හයස් පොයින්ට් එක කියන එක. දැන් මේ ගොඩක් උඩ හින්දා තමයි මේ ගොඩක් ගස්වල දැන් කොළ නෑ මේ හරියට කොළ හැලිලා. හැලිලාම ගිහිල්ලා. මේ ටික දැන් ඇත්තට මේ පල් විතරයි වගේ. පල් විතරයි. හැලිලා ගිහිල්ලා. එහෙම මේ සෙනගඩුයි වගේ එකක් වෙනුනට කියන හැටියට 10න් වගේ පස්සේ සෑහෙන සෙනග කියලා කියන්නේ අපි ඒකයි වේලාසනින් ඉන්න ආවේ. මේ ට්‍රිප් එක යන අයටත් මරුනේ. මගේ වීඩියෝ එකක් දැක්ක බයික් එකෙන් යන කෙනෙක්. එයා එක දැන් උඩ බයික් එක නවත්තලා බයික් එකත් එක්ක ෆොටෝ එකක් බ්ලූ රිජ් මවුන්ටන්ස් හරහා හදලා තියෙන මේ බ්ලූ රිජ් පාක් වේ එක මැනේජ් වෙන්නේ නැෂනල් පාක් සර්විස් එකෙන්. මේ පාර උසින් අඩි 649ක ඉඳලා අඩි 6047ක් දක්වා වෙනස් වෙනවා. අවුරුද්දකට මිලියන 15ක් 16ක් වගේ පිරිසක් විසිට් කරන මේ පාර තමයි ඇමරිකාවේ most popular park unit එක. දැන් අපි ඉන්නේ මේ පාක් වේගේ හයස් පොයින්ට් එකේ. හයස්ට් ඕවර්ලුක් එකට ඇවිත් තියෙන්නේ. හරිම ලස්සනයි. ලස්සනට කඳු පේනවා ඈත. කඳු පන්ති කීපයක්ම පේනවා එකක් පිටිපස්සේ එකක්. එතකොට මෙතනින් එහාට අපිට ඒත් උඩට යනවා පහළට යනවා කඳු තියෙනවා. හැබැයි ඇත්තටම ගත්තොත් ප්‍රැක්ටිකලි පාක් වේගේ ගත්තොත් අපි ඒ කියන්නේ පහළට යන්නේ මෙතනින් එහාට. මේ හයිස් පොයින්ට් එකනේ. එතකොට එහෙනම් මෙතනින් කොයි පැත්තට ගියත් එන්න ඕනේ අපිට ලෝවර් පොයින්ට් එක. මම යන්නේ හයිස් පොයින්ට් එක කියලා මාර්ක් කරලා තියෙන තැන දක්වා. හයිස් පොයින්ට් එක කියලා මාර්ක් කරලා ගෙනද මිනිස්සු ඉතින් දැන් අර දැන් ඔන්න මොන හරි දැන් අපි යමුකෝ දැන් මේ මෙතන තියෙන මේ ෆෝඩ් මස්ටෑන් එක. එයා ඒකේ ඇවිල්ලා ඒකත් එක්ක ඒක එතන නවත්තලා
ඒකත් එක්ක ගන්න. බයික් වල එන අය බයික් නවත්තලා මේ බයික් එකත් එක්ක එහෙම ගන්නවා. Enjoying the ride, right? Enjoying the ride. It's really nice. Oh yeah. Yeah. Great. Highest point 6053 feet. Nuwara Eliya height එක වගේ. දැන් අපි හයස් පොයින්ට් එකෙන් පිටත් වුණා. පේනතෙක් මානය පුරා පැතිරුණු මහා ඇපලේෂියන් කඳුකරය. අපි දැන් ඉන්න මේ බ්ලූ රිජ් මවුන්ටන්ස් ඔය පේනතෙක් මානය පැතිරලා තියෙන ඇපලේෂියන් මවුන්ටන් රේන්ජ් එකේම කොටසක්. ලංකාවේ කඳුපන්ති වගේම ඒකත් හරිම පැරණි කඳුපන්තියක්. හැදිලා තියෙන්නේ ඒ විදිහටමයි. ෆෝල්ඩ් මවුන්ටන්ස් විදියට. ළඟ එන සීත ඍතුව ගැන ඊයේ රෑ මේ හරියට පණිවිඩයක් ඇවිත් වගේ. වතුර මිදෙන ගානට උෂ්ණත්වය පහළ ගිහින්. මේ ගල් දිගේ වෑසෙමින් තිබුණු වතුර එහෙමම මිදිලා අයිසිකල්ස් නැත්නම් අයිස් කූරු හැදිලා. ගල දිගේ ගලපු දියසීරාවත් මිදිලා අයිස් තට්ටුවක් වෙලා. කඳු බෑවුම දිගේ සීත සුළඟ තියෙන්නත් ඇති. දැන් ඉර පායලා ටික ටික උණුසුම් වැඩි වෙද්දි රෑ මිදුණු අයිස් දිය වෙවි වතුර බින්දු වෑස්සෙනවා. අයිස් තට්ටුව දිගේ එක දිගට වතුර බින්දු ගලාගෙන යනවා. වතුර බින්දු නිකන් කළු පාටට පහළට දිය වෙවි යනවා වගේ එකක් නේ පේන්නේ. ඒ කළු පාටට වතුර බින්දු පේන්නේ ගලයි අයිස් තට්ටුවයි අතරෙන් තමයි ඒ වතුර දිය වෙවි එන්නේ. කියන්නේ අයිස් වල උඩින් නෙමෙයි යටින්. මේ ගමනේදී අයිසිකල්ස් දකින්න ලැබෙයි කියලා අපි හිතුවේවත් නැහැ. අපිට මේක අලුත්ම අත්දැකීමක්. බලන්න ඒක තරුණයෙකුගේ වුණත් ළමා හැඟීම් අවදි කරන අත්දැකීමක්. බලන්නකො මේ කලර්ස් කොහොමද කියලා.
ලොකු ගස් වගේ නෙමෙයි පුංචි පැලෑටි සීත ඍතුවට ලෑස්ති වෙන්නේ වෙනත් විදියකට. ජීවිත පරිත්‍යාගයෙන්. එයාලගේ කඳන් වලට සීත ඍතුව දරා ගන්න බෑ. ඒ නිසා ඊට කලින් මල් හදලා බීජ පතුරවලා තමන් මැරිලා යනවා. ඒ වගේ බොහොමයක් බීජ පතුරවන්නේ හුළඟින්. මේ ඉහළ කඳුකරේ ඒ වගේ බොහොමයක් පැලෑටි දැනටමත් මැරිලා ඉවරයි. බීජ පතුරවලා දැන් ඉතුරු වෙලා තියෙන්නේ ඉපල් විතරයි. ඒත් මියගිය සමහරුන්ගේ බීජ තවමත් සුළඟක් එනකම් බලාගෙන ඉන්නවා. සීත ඍතුව ගෙවිලා වසන්තය එනකොට ඒ බීජ වලින් අලුත් පැලෑටි පරපුරක් හැදේ. දෙන්න ගල්බිති දිගේ උඩට නගින්න හරි කැමති. මේ ගමනේදී ඔහොම නැගපු දෙවෙනි හෝ තුන්වෙනි වතාව මේ. ඒත් මෙතනදී දෙන්න ඉක්මනින්ම පහළට බහිනවා. මමයි මහේන්ද්‍රයි හිටිය පාරෙන් අනික් පැත්තේ. මහේන්ද්‍ර වැටුණු කොළ ෆිල්ම් කර කර හිටියා. Yeah, we can more rockers. ඇයි මේ දෙන්න කලබලෙන් බහැලා විත් පාර මැද? එබීබි මොනවද මේ හොයන්නේ? අපි පස්සේ දන්නේ. උඩදී දෙන්න හරිම එක්සයිටිං අත්දැකීමක ළඟටම ඇවිත් රැටල් ස්නේක් කෙනෙකුගේ රැටලින් වගේ සද්දයක් ඇහිලා. ඒකයි ඉක්මනින් බහැලා ඇවිත් තියෙන්නේ. එබීබි බලලා තියෙන්නේ ඒක. හැබැයි දැකලා නැහැ. මේ හරිය ඉන්නේ විස සහිත ටිම්බර් රැටල් ස්නේක් කියන වර්ගය. පස්සේ බලද්දි මහේන්ද්‍ර ෆිල්ම් කරමින් හිටපු ක්ලිප් එකට ඒ රැටලින් සද්දේ අහුවෙලා තිබුණා. අහලා බලන්න. He stops on the right on the middle of the road. ගෲප් එකේ අනිත් අය හොයාගන්න නැහැ කවුරුවත්. ඉතින් මේ පොඩි ට්‍රේල් එකක් තියෙනවා දැකලා මම ට්‍රේල් එක දිගේ යන්න ගත්තා. සමහර විට ඒගොල්ලොනුත් මෙහෙදි කොහෙද හරි හම්බ වෙන්නත් ඉඩ තියෙනවා. ගිහින් බලමු. පාඩ ගස් තියෙනවා. පොඩි ට්‍රේල් එකක්. පේන්නේ නෑනේ කවුරුවත්. මම විතරයි. මොන්නේ හොඳයි. ඉතින් බලමු. හේ! මහේන්ද්‍ර! පුතා! පාක්වේ එකේ දැන් නවත්තන්න එක තැන් තියෙනවනේ වාහන නවත්තන්න ගොඩක් තැන් තියෙනවනේ එහෙම. ඕවර්ලුක්ස්. එහෙම තැන්වල සමහර ඒවායේ තියෙනවා ට්‍රේල්ස්. දැන් මේ අපි නවත්තලා තියෙන තැනත් එහෙම මේ කන්දක් උඩට පොඩි ට්‍රේල් එකක් තියෙනවා. මේ ඉතින් අපි ඒකේ චුට්ටක් ආවා. බලන්නකෝ මගේ බෑග්ග්‍රවුන්ඩ් එකෙන් මේ කලර්ස්. ඒ අර මං තනියෙන් ගියපු එක. මගේ දෙක්කෙනෙක් හම්බුණා. රයිට්. අනිත් සගයෝ දෙන්න නම්. ඒ දෙන්න ගියේ ට්‍රේල් එකේ අනිත් පැත්තට. තාම නම් ආවේ පහලට. කෑම කන්න ඔය වගේම කොහේ හරි මේ ඕවර්
ලුක් එකක නැවැත්තුවාම ඒ තැන්වල සමහර තැන්වල පික්නික් ටේබල්ස් එහෙම තියෙනවා. එහෙම තැන් 3ක් විතර මැප් එකේ මාක් කරගත්තා. මේ ඒව තියෙන්නේ තව ගොඩක් දුරනේ කියන්නේ. ළඟම එක මං හිතන්නේ ඇතැම්ම 50ක් විතර වගේ. ඇත්තද? ඈත ඔව්. ඉතින් මේ ඉච්චර දුර යන්න බෑනේ. මේ දැන් දවල් වෙලා. ඇත්තට මේ කියන්නේ අපි බලාපොරොත්තු නොවුණු සමහර දේවලුත් හම්බ වුණා. මේ අර අයිස් කූරු අයිසිකල්ස් ඒකට සෑහෙන වෙලාවක් ගියා. මම හිතන්නේ මෙතන පැය 5කට වැඩි ගියා. මේ බලන්නකෝ ට්‍රේල් එකේ පල්ලෙහා පොඩ බලමු. මෙතන හරි නැත්නම් වෙන මොකක් හරි ස්ටොප් එකක හරි මෙතන හොඳයි කියලා හිතෙන එක අතකට කෑම කන්න. අනිත් දෙන්නත් දෙනවා. If you are really hungry, problem is Asheville. Now we have to check in the map. There are about 3 places like that I have planned lunch. No, after. They are all after Asheville. So then it may be too late. So Business Center doesn't have any picnic tables or anything. So either here. Well, there's 30 minutes, so maybe on the way to Asheville, we'll wait to see like other spots like this that look more promising. Okay. Yeah. බලන්න දැන් රෙකෝඩින්ද කියලා නැත්නම් දැන් ඕෆ් කරලාත් දන්නේ. Oh, this one's the longest. Yeah, this is fun. Oh yeah, this is the longest one. If we need. Wow. Oh my god. රෙකෝඩින් ගියේ නැති හරියදී කියපු දේවල් ටික ආපහු කියන්න. ඔව් දැන් මේ අපි දැන් ආපහු යන්නේ පහළට. දැන් අපි මුදුනටම ඇවිල්ලා ඉඳලා දැන් ආපහු පහළට යනවා. ඉතින් ඒක නිසා ආපහු ලස්සනට පාට පේන පටන් අරන් අපිට. ඒ කියන්නේ උඩ ඉඳන් පහළට තමයි මේ පාට ඇති වෙන එක වෙන්නේ. ඒ කියන්නේ කඳු වල උස වැඩි හරියවල් ඒ කියන්නේ උස කඳු වල මුලින් පටන් අරන් ක්‍රමයෙන් පහළ එලිවේෂන්ස් වලට එන්නේ. එතකොට මේ අඩි 5000 වගේ 5000 6000 වගේ උස තිබුණු හරිය තමයි අපි අර කලින් පහු කළේ. ඒතකොට ඒ හරිය අර වේලිලා හරි මේ කියලා අපි කිව්වේ දැන් මේ හරිය එහෙම නෑනේ. මේ හරිය හොඳට ලස්සනට මේ කලර්ස් බොහොම රිච්. මේ හරිය ලස්සන කලර්ස් තියෙනවා. මේකේ ලස්සන තැනක මරණ ටේබල්ස් මොන්නේ ඒ කියන්නේ මේ වගේ නිකන් හැබැයි පොඩ්ඩක් ඉඩ තියෙන්න ඕනේ. මේ වගේ දාගෙන නවත්තන්න බෑනේ. ඕකේ මෙන්න කලර්ස්
ලස්සනට කලර්ස් තියෙනවනේ හරි පිළිලා. වගේ තැනක නවත්තන්න පුළුවන් තැනක නවත්තමු කියලා මෙයා පෙන්නනකොට don't get down yet. හරියට යනවා. දැන් පාර සෑහෙන දිසි. මේ ඔක්කොම මේක බලන්න යන අය. මේ බලන්නකො ලෙන්ස් එක ඉස්සරහා අපි යන්න බග්ස්ලා. මෙතන කෑම කන්න බෑ. වෙන තැනක් හොයාගෙන යන්න වෙනවා. අපි මේ කැලේ ඇසි තැනකට වෙලා කෑම කන්න කියලා හදන්නේ. අර අනික් තැන්නම් වල වගේ ගොඩාක්ම කලර්ස් නෑ මේ. මොකද වැඩිපුර පයිනස් තියෙන්නේ. ඒ නිසා ලස්සනට කලර්ස් තියෙන තැනක නැවැත්තුව කෑම කන්න කියලා. එතන හරියට මේ බග්ස්ලා. එතන ඉඳන් කන්න බෑ. ඉතින් ඒ නිසා වෙන තැනක් හොයාගෙන ආවා. අන්තිමට හම්බුනේ මෙතන තමයි. Okay. Check for rattlesnakes. You don't like, I know, but I don't know if Lucas like it. It's dry fish. Can I try it? Yeah. Yeah. Sure. I love fish. That's delicious. Cool. මොකද මෙතන පිඟන් හොදන්න තරමට වතුර නැහැ නේ. හොදන්න තරම් වතුර නැහැ නේ. වතුර නැහැ. අනික ඉඳුල් බත් ඇටයක්වත් කැලේ දාන්න ඕනෙත් නැහැ. ඉඳුල් ටික අයින් කරගෙන යනවා ගඳ ගහන නිසා. ඔව්. ඔන්න අපි කෑම කාපු තැන. කිසිම දෙයක් නැහැ. No signs. වැරදිලාවත් ඇట్లా බත් ඇටයක්වත් නැහැ. මේ පාක් එකේ විසිටර් සෙන්ටර් එක මේ බලන්නකො වටපිටාවේ කලර්ස් කොහොමද කියලා. මේ කාර් පාක් එකේ අපි තාම ඉන්නේ. ඩක්ගාලා විසිටර් සෙන්ටර් එකට ගිහිල්ලා Thank you. 1%. Ashfield visitor center එකෙන් පස්සේ Raggy Gardens දක්වා යන ටිකේ. Yeah. ඒකයි නේද? මෙහෙම තැනක් දැක්කොත් මම හිතන්නේ අපි මේ පාක් වේගේ හොඳම හරියට ඇවිල්ලා තියෙන්නේ දැන්. දැන් තමයි. මේ අම්මා see this.
ඇත්තටම මම මේ කල්පනා කර කර ආව මේකට මොකද්ද කියන්නේ කියලා මේ අපි කොහේ යනවා කියලාද කියන්නේ කියලා. මන් නම් දැනෙන්නේ වෙනමම කොහෙද ලෝකයකට යනවා වගේ. දැන් ආපහු අර පල්ලෙහාට බැහැලා ආපහු දැන් මේ උඩට යනවා. ටික මේ කොළ හැලිලා දැන් ආපහු කොළ හැලිලා හොඳටම කොළ හැලිච්ච ලකුණු පැත්ත හොඳටම කොළ හැලිලා කොළ වේලිලා කොළ හැලිලා පොඩ්ඩක් කොළ තියෙනවා. හැබැයි ඒවා වේලිලා නිකන් ලස්සන පාට නෙමෙයි. Oh, we. ටනල්ස් කීයක් විතර දැක්කා? අම්මට මතකත් නැහැ. මුළු පාක්වේගේ ටනල්ස් 26ක් තියෙනවා කියලා තමයි කියන්නේ. The other ones have been like cleaned. Oh, yeah, the others. මම හිතන්නේ ටනල්ස් 7-8ක්වත් ඉන්නේ නැති නේද? හරියට ක්‍රැගී ගාඩන්ස් කියලා කියන්නේ මේ පේනවනේ නිකන් සෑහෙන නිකන් ගල් කන්දක්නේ තියෙන්නේ උඩ මම හිතන්නේ බොහොම තුනී පස් ලේයර් එකක් තියෙන හරියට නිකන් වන්දනිකල පැත්තේ වගේ නිකන් ගල් මැදින් පාර හදලා තියෙන්නේ වගේ සෑහෙන වංගු ඇති රේඩා එන්ෆෝස්ඩ් සිපහේ යන්න රේඩා එන්ෆෝස්ඩ් තමයි මාර විදිහටම නිකන් වල්කම් ඒකට ගියාම ඉන්නවද මන්දනේ හයිකර්ස්ලා පන්දවල ඉන්නවනේ Oh, look at මොනවද මිනිස්සුනේ මේනේ නිකන් හදපු දේවල්. it's like a train. We can do a 10 weddings there again. මං හිතන්නේ මේක 25 වෙලා තියෙන්නේ මේ විසිටර් සෙන්ටර් එකේ ඉඳලා. අපෙන් ස්පීඩ් ලිමිට් එක. වගේ ඒක පිට පනින්න නැති. අද අපේ ගමනාන්තය වුණේ ලිටල් ස්විට්සර්ලන්ඩ්. මේ පාර දෙපැත්තේ විවිධ තැන්වල hiking trails, campgrounds, waterfalls, gorges එහෙම සෑහෙන තියෙනවා. අපිත් එක waterfall hike එකක් මාක් කරගෙන හිටියා. ඒත් Google map එක අපිව trail head එකේ ඉඳලා කිලෝමීටර් 40ක් විතර ඈත වැරදි තැනකට අරගෙන ගියා. ආපහු වෙන වෙලාවකුත් නැහැ. ඉතින් ඒ නිසා අපිට ඒ hike එක මිස් වුණා. හැබැයි අපි ඊළඟ වීඩියෝ එකෙන් ලෝක ප්‍රසිද්ධ තැම්ම 2000ක් දිග Appalachian Trail එකේ ටේස්ට් එක අරගෙන එනවා. ලිටල් ස්විට්සර්ලන්ඩ් කියලා කියන්නේ ඉස්සර එමරල්ඩ් මයින්ස් ගොඩක් තිබුණු ප්‍රදේශයක්. අපි ඒ පැතිවල ගියා. හැබැයි අවාසනාවකට ඒ එකක්වත් රෙකෝඩ් වෙලා නැහැ. අන්තිමට අපි ආපු තැන තමයි මේ. Thank you. Yep.
ලිටල් ස්විට්සර්ලන්ඩ් කියලා පොඩි ටවුන් එක. ඔක්කොම දේවල් තියෙන්නේ ස්විට්සර්ලන්ඩ් විදියට. දැන් අතන තියෙන්නේ ජිනීවා හෝල්. මේ හොටෙල් එක ස්විට්සර්ලන්ඩ් ඉන්. ඊළඟට මෙතන මේ ස්විට්සර්ලන්ඩ් අයිස්ක්‍රීම් something අයිස්ක්‍රීම් ෂොප් එක. තව මරු එකක් තියෙනවා. මේ ලිටල් ස්විට්සර්ලන්ඩ් නේ. එතකොට එක්තරා දුරකින් එහාට US boundary. ඉතින් අපේ වීඩියෝ එකට ඔයගොල්ලෝ කැමති වුණා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි ආපහු එකතු වෙලා මේ වගේ ලස්සන ගමනක් යන්න.